ආයිබෝවන් සියලුම දෙනාටම ඉතින් අද අපි කතා කරන්න යන්නේ Proteus software එක භාවිතා කරලා ඇඳගත්ත PCB layout එක කොහොමද PDF file එකකට export කරන්නේ කියන එක ගැන. මෙතන මම ඇඳලා තියෙනවා පොඩි VIP light system එකක්. අපිට මේකේ 3D visualizer එකට tab එක set කරගත්තොත් පැහැදිලිව බලා ගන්න පුළුවන් පරිවර්තන කොහොමද තියෙන්නේ කියලා. මේක ඇත්තටම මම 555 timer IC එක සහ 40017 කවුන්ට් IC එක යොදාගෙන තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. හරි. අපි කොහොමද මේ PCB layout එක PDF file එකකට export කරගන්නේ? ඇත්තටම සරල දෙයක් තියෙනවා. ඔයගොල්ලන්ට ගොඩක් පහසුයි. මෙතන උඩම තියෙන output කියලා tag එකක්. ඒක අපි ක්ලික් කරපුවාම ඒක යටතේ එනවා පල්ලෙහාට option කිහිපයක්. මේකේ තියෙනවා export graphics කියලා. ඒක select කරපුවාම එතන තියෙනවා අපි export කරන්න ඕන මොන ෆයිල් වර්ගයකටද කියන එක ගැන. ඒකේ අපි මෙන්න මෙතන මේ export Adobe PDF file කියන එක select කරගන්න ඕන. ඒක select කරගත්තාම export PDF කියලා පොඩි box එකක් එනවා. ඒකේ තියෙනවා අපිට අවශ්‍ය කරන PDF file එකකට export කරගන්න ඕන. ඒ කියන්නේ PDF file එකකට convert කරගන්න ඕන කරන කොටස්. මේ අතර මෙතන මේ තියෙන්නේ මේ PCB layout එකට අදාළ කරන layers. හරි. මෙතන all කියලා select කරොත් අපිට වෙනවා මෙතන මේ හරි ලකුණ හැම කොටුවකටම select වෙනවා. නම් කරොත් හැම කොටුවකම මේ හරි ලකුණ අයින් වෙලා යනවා. හරි. අත්‍යවශ්‍යම සරලයි. මෙතන අපිට option වල color output එකක් ගන්න පුළුවන්, invert color output එකක් ගන්නත් පුළුවන්. හරි. අපි ඒ ගැන ඉස්සරහට කතා කරමු. අපි දැනට මම කියලා දෙන්නම් මට අපි PCB පරිපථයක් පූර්ව නිර්මාණය කරගන්න නම් ඇත්තටම මේ සර්කිට් එකේ මට අවශ්‍ය වෙන්නේ single side ගහනවා නම් bottom copper එක. double side ගහනවා නම් bottom එක top එක දෙකම අවශ්‍ය වෙනවා. නමුත් මම single side පාවිච්චි කරන හින්දා bottom copper එක තමයි මම PDF file එකකට export කරගන්න අවශ්‍ය. ඒ නිසා අපි මෙතන bottom copper කියන එකට අදාළ කරන කොටුවේ select කරගන්න ඕන. ඒක විතරක් select කරගත්තොත් ඇති. අපිට අවශ්‍ය නම් board edge එක කියන්නේ වටේ තියෙන මේ board edge එක අපිට select කරගන්නත් පුළුවන්. හරි. අපි ඒකත් select කරලා බලමු. select කරලා මෙන්න මෙතන තියෙනවා reflection කියන තැන normal සහ mirror. normal කියන්නේ bottom copper එක කියන්නේ අපි දැන් select කරගත්තේ. මෙන්න මේ තියෙන විදිහටම තමයි කොලේ print වෙන්නේ. හරිද? මේක mirror කරගත්තොත් මේකේ පැත්ත මාරු වෙලා තමයි අපි මේ PDF file එක අපිට ලැබෙන්නේ. හොඳට මතක තියාගන්න ඕන අපි Proteus software එක පාවිච්චි කරලා නිර්මාණය කරගත්ත PCB layout එක bottom copper එක කවදාවත් mirror කරන්නේ නැහැ. ඒක normal අවස්ථාවේ තමයි අපි තියාගන්නේ. හරිද? top එක විතරයි mirror කරගන්නේ PCB board එකක්. ඒ කියන්නේ double side PCB එකක් ගහන්න යද්දි. ඒක හොඳටම ඔළුව මතක තියාගන්න. single side හෝ ඒවා double side හෝ ඒවා bottom copper එක කිසිම වෙලාවකත් mirror කරන්නේ නැහැ. ඒක normal අවස්ථාවේ තමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට මෙතන output file එක අපි දෙමු. මෙතන තියෙන location එක මේ export කරන PDF එක අපි save කරන්න කොතනද කියන එක මම desktop එකේ new folder එකක් open කරගෙන අපි මේකට දෙමු export PDF කියලා. හරි. හරි. ඒකේ file name එක අපි දෙනවා bottom copper. bottom PDF කියලා අපි දෙමු bottom PDF. ඒක අපි save කරගන්න. save කරලා මෙතන okay දීපුවාම අපිට bottom copper එක බලා ගන්න පුළුවන්. අපි export කරගත්ත හරි මේ දෙන්න අපි export කරගත්ත bottom copper එක. අපිට ඒ වගේම අනිත් අපිට අවශ්‍ය කරන layers වෙන වෙනම print කරගන්න පුළුවන් මේකේ. එතකොට දැන් මම මෙතන මේ board edge එක set කරගත්තින් තමයි මෙන්න මේ විදිහට මේ board edge එක මේකේ ඇඳිලා තියෙන්නේ. හරිද? අපිට ඒක select නොකරගත්තොත් ඒ කොටස අපිට හැදෙන්නේ නැහැ. හරිද? අපිට පුළුවන් මේකේ component ටික විතරක් component ටික සහ ඊට අදාළ කරන නම් ටික විතරක් අපිට print කරගන්න ඕන කියමු. එතකොට අපි කරන්නේ output ගියා export graphics ගිහිල්ලා export Adobe PDF file ගිහිල්ලා මම මේකේ නම් කරගන්න අපිට ඕන top silk එක. top silk එක select කරගත්තාම අපිට ඒ අවශ්‍ය කරන
කොටස ලැබෙනවා. හරිද? අපි නැවත යමු ෆයිල් නේම් එක අපි දෙමු ඩෙස්ක්ටොප් එකේ export pdf නේ අපි ඕපන් කරගත්තේ. ඒක අපි දෙමු top silk pdf කියලා දෙමු අපි. ඒකල අපි ඕකේ කරගමු. හරි. මේ දෙන්නේ අපිට අවශ්‍ය කරන components වල නම් ටික components වල නම් ටිකත් එක්ක අපිට ආපු layout එක. ඔන්න ඔය විදිහට තමයි අපි PDF file එකකට අපිට අවශ්‍ය කරන PCB layout එකේ තියෙන විස්තර export කරගන්න. මම හිතනවා කට්ටියට මේ වීඩියෝ එක යම්කිසි දලදාසක් හරි සම්පූර්ණ අවබෝධයක් හරි ලැබෙන්නේ නැති කියලා. අපි තව වීඩියෝ එකකින් ඉස්සරහදී හම්බෙමු. එතකන් ඔයගොල්ලන්ට සුබ දවසක්. මතක ඇතුව මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. පොඩි like එකකුත් වීඩියෝ එකට දාගෙන යන්න. හරි. සුබ දවසක්. අපි තවත් වීඩියෝ එකකින් නැවත හම්බෙමු.